දැන් මේ roll me කියන බටන් එක ක්ලික් කරන වාරයක් පාසා අපි ධාතු කැටයක් උඩ දැම්මම අහඹු ලෙස අංක වැටෙනවා වගේම රූප වෙනස් වෙන්න අවශ්‍ය වෙනවා. අපි මේ කොටස නිර්මාණය කරමු. ඒ සඳහා මම UI controls වල තියෙන on event block එක මේ විදිහට drag කරනවා. දැන් මේ පුංචි තලේ ක්ලික් කරලා මම button roll me තේරුවා. දැන් ධාතු කැටයේ පැති 6ක් නිසා අහඹු ලෙස එක් පැති වැටෙන විදිහට රූප මාරු වෙන්න අවශ්‍ය වෙනවා. ඒ සඳහා අපි මුලින්ම variable දෙකක් නිර්මාණය කරමු. ඒ සඳහා මම variables ක්ලික් කරා. දැන් මේ x සමානයි කියන බ්ලොක් එක මේ විදිහට drag කරනවා. දැන් මම x වෙනුවට number 1 කියලා type කරනවා. ඊළඟට මම math ක්ලික් කරලා random number බ්ලොක් එක මේ විදිහට drag කරනවා. දැන් අපිට පැති 6ක් තියෙන නිසා එක මේ විදිහට තියලා 10 වෙනුවට 6 කියලා ලබා දෙනවා. මේ විදිහටම දෙවැනි variable එකක් නිර්මාණය කරමු. ඒ සඳහා මම variables ක්ලික් කරා. දැන් මේ x සමානයි කියන බ්ලොක් එක මේ විදිහට drag කරනවා. දැන් මම x වෙනුවට number 2 කියලා type කරනවා. ඊළඟට මම math ක්ලික් කරලා random number බ්ලොක් එක මේ විදිහට drag කරනවා. දැන් අපිට පැති 6ක් තියෙන නිසා එක මේ විදිහටම තියලා 10 වෙනුවට 6 කියලා ලබා දෙනවා.